ආයුබෝවන් යාළුවෝ හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්නේ ටිකක් වෙනස් විදිහේ හැබැයි ගොඩක් රසවත් ෆ්‍රයිඩ් රයිස් එකක් ලේසියෙන්ම ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ චිකන් BBQ ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න විදිය. ඇත්තටම මේක මාරම රසයි, රස, සැර හැමදේම ගානට තියෙනවා. අපි එහෙනම් බලමු මේ සුපිරිම රයිස් එක ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඊට පස්සේ මුලින්ම මම මේ විදියට රයිස් එක හදාගන්න ඕක එක ලිපේ තියාගෙන ඒකට වැඩිපුර තෙල් ටිකක් දාගන්නවා. මේ විදිහට තෙල් ටික දාගෙන මේක හොඳින් රත් කරගත්තම අපිට රයිස් එක මේක ඇලෙන්නේ නැති වෙන්න හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා පොල් තෙල් ගන්නවා නම් අනිවාර්යයෙන්ම තෙල් ටික හොඳින් රත් කරලා අරගන්න. ඊට පස්සේ මම මේ විදිහට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. ඔයාලා මෙතනදී වැඩිපුර තෙල් ටික අයින් කරලා රයිස් එකට අවශ්‍ය තෙල් ටික දාගන්න. ඒ ටික හොඳින් හොඳ සුවඳක් එනකන් රත් වුණාන් පස්සේ මම මේ විදිහට බිත්තරයක් එකතු කරගන්නවා. රයිස් එකට ඔම්ලට් එකක් තියාගන්න නිසා මම මෙතනදී එක බිත්තරේ දාගත්තේ. ඔයාලට කැමති නම් තව දාගන්න පුළුවන්. බිත්තර වැඩි වෙන තරමට රයිස් එක රසයි. බිත්තරේ භාගයට බෙදීගෙන ඉද්දි මම මේ විදියට කැරට්, ලූණු, ඒ වගේම කපාගත්ත ලීක්ස් දණ්ඩක් දාගන්නවා. ලූණු, ලීක්ස් දණ්ඩු දැම්මන් පස්සේ මාරම රසක් අපේ රයිස් එකට ගන්න පුළුවන්. මේ ටික හොඳින් රත් වුණාන් පස්සේ මම මේකට ගෙදරදී හදාගත්ත BBQ සෝස් ටිකක් දාගන්නවා. මේ සෝස් එක හදාගන්න විදිය මීට කලින් වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒකෙදි BBQ chicken එකත් හරියට හදාගන්න විදියත් මම දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් මේ වීඩියෝ එක පහළ තියෙන link එකෙන් ඒක බලන්න පුළුවන්. සෝස් එක දාගත්තාන් පස්සේ මම මේ විදියට හොඳින් කලවම් කරගෙන මේකට උයලා නිවාගත්ත බත් එකතු කරගන්නවා. මම ඕන තරම් රයිස් වීඩියෝ channel එකට දාලා තියෙනවා. ඒ හැම එකෙදිම කියලා තියෙනවා බත් එක අනිවාර්යෙන් හොඳට නිවිලා තියෙන්න ඕන. එතකොට තමයි රසට අපිට ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න පුළුවන් වෙන්නේ. බත් එක දාගත්තන් පස්සේ ලිපේ ගින්දර වැඩි කරගෙන අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. බත් එකත් එක්ක බිත්තරේ බෙදෙන තරමට තමයි අපේ රයිස් එක රසට හදාගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට විනාඩි කමාරක් විතර වැඩි ගින්දරේ මේ ටික රත් වුණාන් පස්සේ මම මේකට කෑලි මිරිස් ටිකක් දාගන්නවා. ඊට අමතරව ගම් මිරිස් මේ දේවල් වලගේ සැර අණු එකතු කරගන්න. ඔයාලගේ සැර කියලා කිව්වේ ඔයාලට අවශ්‍ය සැර අණුව. ඊට පස්සේ සීනි ඒ වගේම ලුණු එකතු කරගෙන ආයෙත් මම මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවෙදි ලිපේ ගින්දර වැඩි ප්‍රතියා ගන්න. දැන් ඔයාලට පේනවා අපේ බත්තට වෝක් එකේ එලෙන්නේ නැතුව ලස්සනට තියෙනවා. ඉතින් අර කලින් විදියට තෙල් ටික රත් කරලා ඒ වගේම බත් එක හරියට උයාගත්තන් පස්සේ මේ විදියට ඔයාලට රයිස් එක හදාගන්න පුළුවන්. දැන් මම මෙතනදී ගෙදරදීම හදාගත්ත BBQ chicken ටිකක් ලෑස්ති කරගත්තා. මේකේ වීඩියෝ එකේ link එක මම මේ වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. කලින් කිව්ව විදියටම ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදියට පොඩි කෑලි වලට කඩාගත්ත BBQ chicken ටික එකතු කරගන්නවා. ඊට අමතරව සෝයා සෝස් ටික මේක ඉතින් ඔයාලට අවශ්‍ය පාට අනුව අඩු වැඩි කරගන්න. ඒ වගේම තක්කාලි සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේක ආයෙත් හොඳින් කලවම් කරගන්නවා. ඉතින් හැමදාම කන රයිස් එක වගේ නෙමෙයි මේකත් හදලා බලන්න. ඇත්තටම අමුතුම රසක්, සුපිරිම රසක් තියෙනවා. ඒ වගේම හොඳ සුවඳකුත් තියෙනවා මේකේ. ඔයාලා BBQ සෝස් එක හදාගන්නකොට මම මේ වීඩියෝ එකේ කියලා දෙන විදියට මේක හදාගන්න. ගොඩක් කර වෙන්න හදාගන්න එපා. එහෙම වුණොත් මේ රයිස් එක රස නැතුව යනවා. මේ විදියට මේ ටික වැඩි ගින්දරේ හොඳින් රත් වුණාන් පස්සේ මම මේකට කපාගත්ත ලීක්ස් දාගන්නවා. ලීක්ස් වෙනුවට ඔයාලට මේකට ලුණු කොළුණුත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකට ලුණු ටිකකුත් දාගත්තා. රයිස් එකත් එක්ක ලුණු හැපෙද්දී අමුතුම කික් එකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ඒ විදිහට කරගන්න. මේකට ඇත්තටම chili paste එකක් ඕන වෙන්නෙත් නැහැ. කැමති නම් ගන්න පුළුවන්. වැඩිපුර කෑලි මිරිස් එහෙම දාගත්තොම මාරම රසට අපිට රයිස් එක වෙන මොකුත් නැතුව කන්න පුළුවන්. ඉතින් යාළුවනේ YouTube එකේ දැනට වැඩිම ෆ්‍රයිඩ් රයිස් ප්‍රමාණයක් දාලා තියෙන්නේ ආතල් කිචන් එකේ. ඒ හැම වීඩියෝ එකක්ම ඔයාලට ප්ලේලිස්ට් එකෙන් ගන්න පුළුවන්. ප්ලේලිස්ට් එකේ link එකත් මම මේ වීඩියෝ එක පහලින් දාලා තියන්නම්. ලීක්ස් ටික දාගෙන තව විනාඩියක් විතර වැඩි ගින්දරේ හොඳින් රත් වුණාන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. මේ වෙලාවේදී අර වෙන රයිස් එක නැති අමුතුම සුවඳක් තියෙනවා. ඉතින් මම මේ විදියට මේ රයිස් එකටම BBQ chicken ටිකකුත් තියාගන්නවා. මේ ඔක්කොම එකතු වෙලා කනකොට මාරම රසයි. ඔම්ලට් එකට මොකක්ද වෙලා තියෙන්නේ කියලා අහන්න එපා. ඒක නිකන් ට්‍රැක් පැනපු වෙලාවක හදපු ඔම්ලට් එකක් තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලත් මේක හදලා බලන්න. මාරම රසක් තියෙන්නේ. වෙනදා හදන රයිස් එක වගේම හදා ගන්නත් පුළුවන්. එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි channel එක හොඳයි නම් පහළ තියෙන සුදු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අතට හොවන එකකින් ගහගෙන යන්න.
එහෙනම් ගොඩක් ස්තුතියි වීඩියෝ එක බලුවට. තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. යාළුවෝ හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. සියලු දෙවි පිහිටයි.